සුබ දවසක් සියලු දෙනාටම. අද මගේ පළවෙනි ප්ලාන්ට් සේල් එක. මේ ප්‍රයිස් ටැග් එක ගහලා තියෙන කාඩ්බෝඩ් තීරුව හරියටම අඩියක් උසයි. ඔයගොල්ලන්ට ප්ලාන්ට් එක කොච්චර සයිස්ද කියලා ඒකෙන් අයිඩියා එකක් ගන්න පුළුවන්. මේක ඇග්ලෝනිමා රුපියල් 100යි. නම්බර් 2 ඒකත් ඇග්ලෝනිමා එකක්. ඒක 150යි. මේක රෝස පාට මලක් පිපෙන තෙබු ප්ලාන්ට් එකක්. ඒක නම්බර් 3 රුපියල් 100යි. මේකත් ලස්සන මලක් එන ප්ලාන්ට් එකක්. ඒක අඩියේ කාඩ්බෝඩ් තීරුවටත් වඩා උසට තියෙනවා. මේක නම්බර් 4 ඒකත් රුපියල් 100යි. මේ ප්ලාන්ට් එක නම්බර් 5 ඒක රුපියල් 100යි. මේක නම්බර් 6 ඒක 150යි. මේ කෝප්ප කොළ. ඔයගොල්ලන්ට මේක ලස්සනට හිටවන්න වගේම රසවත් මැල්ලුමක් හදාගන්නත් පුළුවන්. මේ තියෙන්නේ සැන්සවේරියා වර්ග දෙකක්. නම්බර් 8 රුපියල් 200යි. මේක හොඳට වැඩුණු පැළයක්. නම්බර් 7 ඒකත් රුපියල් 200යි. නම්බර් 10 තියෙන්නේ අගාවි ප්ලාන්ට් එකක්. ඒක ලොකු ප්ලාන්ට් එකක්. ඒක රුපියල් 500ක් වෙනවා. මේ තියෙන්නේ ඒකේ පොඩි ප්ලාන්ට් එකක්. ඒක රුපියල් 200ක් වෙනවා. ඒක නම්බර් 9. නම්බර් 11 රුපියල් 100යි. මේක ක්‍රිස්මස් ට්‍රී එකක් වගේ ලස්සනට හැදෙන ප්ලාන්ට් එකක්. මේ වගේ තමයි ඒ ප්ලාන්ට් එක. නම්බර් 12 තියෙන්නේ බිගෝනියා එකක්. ඒක රුපියල් 200ක් වෙනවා. මේ ලකී බැම්බෝ නම්බර් 13 එක පැළයක් රුපියල් 100යි. නම්බර් 14 රුපියල් 100යි. සිංගෝනියම්. නම්බර් 15 රුපියල් 100යි. නම්බර් 16 තියෙන්නේ කැලඩියම් එකක්. ඒක රුපියල් 250යි. ඒකේ පත්‍ර මේ වගේ තමයි තියෙන්නේ. ඒක අඩි එකහමාරක් විතර උසයි. නම්බර් 17 තියෙන්නේ සුදු රෝස පැළයක්. ඒකේ මේ විදිහට මලක් පිපිලා තියෙනවා. ඒක අඩි දෙකකට වගේ කිට්ටු වෙන්න උසයි. මේ රෝස පැළේ රුපියල් 350යි. අංක 18 තියෙන්නේ කැලේඩියම් එකක්. ඒක 150යි. ඒකේ පත්‍ර මේ වගේ තමයි තියෙන්නේ. මේකෙන් 10කට වැඩිය පැළ ගන්නවා නම් 120 ගානේ මේක දෙන්න පුළුවන්. රුපියල් 1000කට වඩා පැළ ගන්න අයට මේ පාට තුනෙන්ම මල් පැළ තුනක් ෆ්‍රී දෙනවා. මේ පැළ මිලදී ගන්න කැමති කෙනෙක් ඉන්නව නම් 077 607 28යි 45 දුරකථන අංකයෙන් මාව සම්බන්ධ කරගන්න පුළුවන්. බැංක් ඩිපොසිට් වලට විතරයි පැළ එවන්නේ. කිලෝ එකට කූරියර් චාජස් රුපියල් 500යි. ස්තුතියි.